Welcome to Abans Home Kitchen. රසට ලේසියෙන් ස්මාර්ට් එකට උයා ගන්න ඔයාලගම තැන. Hi guys. වෙනස් විදිහේ අලුත් කැම ಜಾති හදලා ඔයාලගේ ගෙදර ඉන්න කට්ටියව සර්ප්‍රයිස් කරන Abans Home Kitchen එකත් එක්ක මම අදත් ඇවිල්ලා ඉන්නවා. Cupcakes වලටයි muffins වලටයි කැමති කට්ටියට අද මම මේ රෙසිපි එක හදන්නේ star hotel quality එකට ඒ වගේම neat එකට. So guys, what's today's special? අද මම හදන්නේ chocolate and banana muffins with cream cheese frosting. අද මම muffins හදන්න පාවිච්චි කරන්නේ Abans Kitchen Appliances. අපි බලමු use කරන appliances මොනවද කියලා. Abans kitchen machine එක, Mistral air fryer එක, Abans hand mixer එක. අපි දැන් බලමු muffins හදාගන්න ඕන වෙන ingredients මොනවද කියලා. Powdered brown sugar, flour, cocoa powder, eggs, mashed banana, baking powder, baking soda, melted margarine, chocolate chips, milk, vanilla and brandy. අපි බලමු මුලින්ම ඕන වෙන appliance එක මොකක්ද කියලා. Abans kitchen machine එක. මේකෙන් අපිට ගොඩක් වැඩ කරගන්න පුළුවන්. මේ whisk එකෙන් අපිට පුළුවන් mix කරගන්න, ඒ වගේම මේ dough hook එකෙන් අපිට පුළුවන් dough අනා ගන්න, beater එකෙන් අපිට පුළුවන් cake වගේ දේවල් beat කරගන්න. whisk එක තමයි මම මුලින්ම පාවිච්චි කරන්නේ අපේ muffins ටික හදාගන්න. දැන් මම මේ විදිහට මේක fix කරගන්නවා. අපි මුලින්ම මේ powdered sugar එක add කරගමු. eggs තුනක් add කරගන්නවා. දැන් අපි මේක whisk කරගමු. ඔයාලට පේනවා ඇති අපිට ස්මාර්ට් එකට වැඩ කරගන්න පුළුවන් මේ මැෂින් එකෙන්. මොකද මේ ප්ලාස්ටික් කවර් එක නිසා ingredients ටික එළියට එන්නේ නැහැ. ඔයාලට පේනවා ඇති මේක ලස්සනට ක්‍රීම් එකක් වගේ mix කරගෙන තියෙනවා. ඉතින් හරිම ලේසි. ඊළඟට කරන්න තියෙන්නේ ඊතුරු ingredients ටික add කරගෙන mix කරන්න විතරයි. මේ තමයි අපි හදාගත්ත chocolate and banana muffin mix එක. මම දැන් හදපු muffin mixture එක paper cases වලට දාගන්නවා. මම දැන් මේ muffins ටික Mistral air fryer එකකින් bake කරනවා. මම දැන් මේක 200 Celsius වලට දාගෙන dark brown එකක් වෙනකම් බේක් කරගන්නවා. Mistral air fryer එකකින් අපිට baking, toasting, roasting, grilling, frying ඒ වගේ ගොඩක් දේවල් කරගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි. මස් ಜಾති වල තියෙන 80% natural fat එක ඉවත් කරගන්නත් පුළුවන්. Abans එකෙන් 2 years warranty දෙන නිසා අපිට බය නැතුව Mistral air fryer එක purchase කරන්න පුළුවන්. මේ තමයි මම බේක් කරගත්ත chocolate and banana muffins. මේ muffins ටික තව ලස්සන කරගන්න, රස කරගන්න අපි cream cheese frosting එකක් හදාගමු. අපි දැන් බලමු cream cheese frosting එක හදන්න ඕන ingredients මොනවද කියලා. cream cheese, whipping cream, icing sugar, vanilla, maple syrup. මම දැන් මේ cream cheese frosting එක හදාගන්න යන්නේ Abans hand beater එකෙන්. මේකෙන් beat කරන්න විතරක් නෙමෙයි මේ spiral beaters තියෙන්නේ dough වගේ දේවල් අනා ගන්න.
මම මුලින්ම මේ ක්‍රීම් එක ඇඩ් කරලා whip වෙනකන් බීට් කරගන්නවා. මම දැන් මේක බීට් කරගෙන ඉවරයි. දැන් මම ඇඩ් කරගන්න යන්නේ ක්‍රීම් චීස්. ඒත් එක්කම වැනිලා ටිකකුත් ඇඩ් කරගන්න. ආයි බීට් කරගන්න. දැන් මම අයිසිං sugar ටික ඇඩ් කරගන්නවා. ආයි පාරක් බීට් කරගන්න. මම දැන් බීට් කරගෙන ඉවරයි. දැන් මම මෆින්ස් වලට මේ ක්‍රීම් චීස් ෆ්‍රොස්ටිං එක පයිප් කරගන්නවා. දැන් අපි මේ විදිහට මේපල් සිරප් ටික টොප් අප් කරගන්නවා. ඔයාලටත් පුළුවන් මේ වගේ කෑම ಜಾති ඉක්මනට ස්මාර්ට් එකට ලේසියෙන් හදාගන්න Abans Kitchen Appliances එක. ඔයාලටත් පුළුවන් Abans Kitchen Appliances එක කුස්සිය කිචන් කරන්න. මම ආයෙනවා මේ වගේ රසම රස රෙසිපීස් අරගෙන ඔයාලගේ ගෙදරට. Until then, stay safe guys. Abans එකෙන් බඩු අරගෙන කිචන් කරන්න.